තමන්ගේ කියා කිසිවෙකුගේ හව්හරණක් නැති අම්මලා තාත්තලා 100කට වැඩි පිරිසක් මෙම ආලෝකා වැඩිහිටි නිවාසයේ රැකවරණය ලබනවා. අපි ඔබෙන් ඉල්ලන්නේ මෙච්චරයි. ඔබට හැකි විදිහකින් කෑම ටිකක්, බෙහෙත් ටිකක්, වියලි ආහාර ටිකක් අරන් මේ අම්මලා තාත්තලාව බලන්න එන්න. ඔවුන්ගේම දරුවන් ඔවුන්ව බලන්න ආවා වගේ හැඟීමක් ඔවුන්ට දැනෙනවා නොඅනුමානයි. ඔබත් ඔබේ දරුවන් රැගෙන විත් මේ තුළින් ඔවුනට ආදර්ශයක් දෙන්න. මේ ආලෝකා වැඩිහිටි නිවාසයේ මේ වැඩසටහනත් සමග අත්වැල් බැඳ ගැනීමට කැමති විදේශගත වෙලා ඉන්න ඔයාලට වගේම මෙතනට එන්න අපහසුවක් තියෙන සියලුම දෙනාට මෙතනට වියලි ආහාර ද්‍රව්‍ය දාන වේල් බාර දෙන්න පුළුවන්. ඔයාලගේ විශේෂ අවස්ථා, බර්ත්ඩේ පාටි, ඔයාලගේ ඇනිවර්සරි, ඒ සියලුම දේ මේ වැඩිහිටි නිවාසයට ඇවිල්ලා සමරන්න. ආලෝකා වැඩිහිටි නිවාසයත් සමග සම්බන්ධ වීමට කැමති ඔබ සියලුම දෙනාට මේ දුරකථන අංකවලට අමතන්න පුළුවන්. ඒ වගේම ආලෝකා එල්ඩර්ස් හෝම් කියන Facebook පිටුව හරහාද ඔබට මේ සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්.